එයාට පුරුදුයි. ඉංග්‍රීසි වලින් කියමු. ඔයා ඔයාගේ අම්මගෙන් ඇහුවොත් අම්මේ උදේට නැගිටලා මෙච්චර වැඩ කරන්නේ කොහොමද කියලා. අම්මා උත්තර දෙයි මට පුරුදුයිනේ පුතේ කියලා. පුංචි දරුවෙක් තනියම කෑම කන හැටි දැක්කොත් අනේ එයා කොහොමද තනියම කෑම කන්නේ කියලා ඇහුවොත් එයාගේ අම්මා හරි තාත්තා හරි වාට කියයි එයාට පුරුදුයි කියලා. ඒත් අපි ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? එයාට පුරුදුයි. අන්න ඒක ගැන අද මේ වීඩියෝ එකකින් අපි ඉගෙන ගමු. කෙනෙක්ගේ පුරුද්දක් ගැන කතා කරන හැම වෙලාවෙම වගේ අපි පාවිච්චි කරනවා used to කියන යෙදුම. හැබැයි එතනදී මේ used to කියන යෙදුම පාවිච්චි කරන ක්‍රම තුනක් තියෙනවා. මම මේ ක්‍රමවේදයන් තුනම ගැනම වෙනම පාඩමක් කරලා තියෙනවා. මේ උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඒ පාඩම බලන්න. මෙතනදී අපි එයාට පුරුදුයි කියන අර්ථය විතරක් ඉස්මතු කරන්නේ කොහොමද කියලා ඉගෙන ගමු. She is used to. ඇයට පුරුදුයි. He is used to. ඔහුට පුරුදුයි. It is used to. මෙතනදී පරිස්සම් වෙන්න මේ it කියන එක අපි හිතමු සතෙක් ගැන කතා කරන්න අපි පාවිච්චි කරනවා කියලා. අන්න එතනදී it is used to කිව්වම ඒ සතාට පුරුදුයි ඌට පුරුදුයි කියන අර්ථය තමයි අපි ඉස්මතු කරන්නේ. That dog is used to. it වෙනුවට අපිට පුළුවන් සතාගේ නම පාවිච්චි කරන්න. That cat is used to. ඒ පූසට පුරුදුයි. අන්න ඒ විදිහට. ඊළඟට they are used to. ඔවුන්ට පුරුදුයි. We are used to. අපිට පුරුදුයි. You are used to. ඔයාට පුරුදුයි. I am used to. මට පුරුදුයි. දැන් බලන්න මේ used to කියන එක පාවිච්චි කරන හැම වෙලෙම he she it එක is form එකත් they we you එක are form එකත් I එක am form එකත් අපි පාවිච්චි කරලා තියෙනවා. මම මේ හැමදේම රතු පාටින් සිලෙක්ට් කරලා තියෙනවා. දැන් අපි මේක පොඩ්ඩක් උදාහරණ වාක්‍යයක් එක්ක කතා කරමු. Can she live alone? ඇයට තනිවම ජීවත් වෙන්න පුළුවන්ද? මගේ උත්තරය තමයි she is used to it. එයාට ඒක පුරුදුයි. කවුරු හරි කාන්තාවක් තනියම ජීවත් වෙනවා කියලා හිතන්නකෝ. එයාව බලලා අපි අහනවා අනේ එයාට තනියම ඉන්න පුළුවන්ද කියලා. තව කෙනෙක් කියනවා එයාට පුරුදුයි කියලා. කොහොමද කියන්නේ? She is used to it. දැන් ඔන්න බලන්න මම කියලා දුන්නේ used to කියන යෙදුම පාවිච්චි කරනවා කියලානේ. ඇයි මම මෙතනදී it කියලා කොටසක් එකතු කරේ? අන්න ඒකත් අපි චුට්ටක් පැහැදිලි කරගමු. අපි මෙතනදී යම්කිසි දෙයක් කෙනෙක්ට පුරුදුයි කියලා කියන්නනේ උත්සාහ ගන්නෙ. ඉතින් අර යම්කිසි දෙයක් කියන අර්ථය ඉස්මතු කරන්න it කියන එක අපි පාවිච්චි කරනවා. used to කියලා කියන්නේ පුරුදුයි, it කියලා කියන්නේ ඒක. ඒක පුරුදුයි කියන අර්ථය තමයි used to it කියලා පාවිච්චි කරාම ඉස්මතු වෙන්නේ. ඊළඟ උදාහරණය. Wow, she is eating by herself. wow, එයා තනියම කනවා. චූටි ළමයෙක් මාස 8 9 වගේ ළමයෙක් තනියම කනවා කියලා හිතන්නකෝ. ඒක දැක්කම අපිට පුදුම හිතෙනවා. අපි තනියම කෙනෙක්ට කියනවා එයා තනියම කනවනේ කියලා. එතකොට එයාගේ අම්මා උත්තර දෙනවා she is used to it. එයාට ඒක පුරුදුයි කියලා. ඊළඟ උදාහරණය. Why did you let him go there? ඇයි ඔබ ඔහුට යන්න දුන්නේ? හිතන්න කාට හරි ස්ථාන මාරු වීමක් ලැබෙනවා හරි දුෂ්කර පැත්තක. හැබැයි ඒ පුද්ගලයාට ඒ වගේ මාරු වීම ගොඩාක් හම්බෙලා තියෙනවා. ඔහුට ඒක හරි පුරුදු දෙයක්. එහෙනම් කවුරු හරි ඇහුවොත් ඇයි ඔයා ඔහුට යන්න දුන්නේ කියලා ඒ පුද්ගලයාගේ උත්තරේ තමයි එයාට ඒක පුරුදුයිනේ කියන එක. කොහොමද අපි කියන්නේ? He is used to it. ඔහුට ඒක පුරුදුයි. ඔන්න දැන් මේ used to it කියන යෙදුම පාවිච්චි කරලා අලුත් වාක්‍යයක් නිර්මාණය කරලා කමෙන්ට් එකකින් ඒක අපිට ඉදිරිපත් කරන්න ඔයාලට පුළුවන්. ඒ වගේම ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් අමතක නොකර අපේ Viral Beam YouTube channel එක subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඒ වීඩියෝ එක බලන්නත්.